ආයුබෝවන් ඔගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ ටේබල් ට්‍රීට්ස් YouTube channel එකත් එක්ක. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ පාන් වලින් රෝල්ස් හදාගන්න විදිහ. අපි බලමු ඒකට අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය මොනවද කියලා. පෙති පාන්, සැමන්, තම්බාගත් අර්තාපල්, පාන් පිටි, තලාගත් සුදුලූණු, තලාගත් ඉඟුරු, සිහින්ව කපාගත් අමු මිරිස්, සිහින්ව කපාගත් බීලූණු, අවශ්‍ය ප්‍රමාණයට ගම්මිරිස්, අවශ්‍ය ප්‍රමාණයට ලුණු, අවශ්‍ය ප්‍රමාණයට කෑලි මිරිස්, වතුර, තෙල්. මුලින්ම මම භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් එකතු කර ගන්නවා. තෙල් ටික මේ විදිහට රත් වෙනකොට මම ඒකටම තලාගත් සුදුලූණු ටික එකතු කර ගන්නවා. ඒ වගේම ඒකටම තලාගත් ඉඟුරු ටිකත් එකතු කර ගන්නවා. ඉඟුරු ටික සහ සුදුලූණු ටික රන්වන් පාට වෙනකන් බැද ගන්න ඕනේ. ඊට පස්සේ මම ඒකටම සිහින්ව කපාගත් බීලූණු ටිකත් එකතු කර ගන්නවා. ඒ වගේම සිහින්ව කපාගත් අමු මිරිස් ටිකත් ඒකටම එකතු කරගෙන හොඳින් කලවම් කර ගන්නවා. ඊට පස්සේ මිශ්‍රණයට මම සැමන් ටිකත් එකතු කර ගන්නවා. ඒ වගේම අර්තාපල් ටිකත් ඒකටම එකතු කර ගන්නවා. මම මේ හදන්නේ රෝල්ස් වල ෆිලිං එක. ඊට පස්සේ මේ ඔක්කොම දේවල් මේ විදිහට හොඳින් කලවම් කරගන්න ඕනේ. දැන් මම ඒකටම අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්නවා. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට ගම්මිරිස් එකතු කරගන්නවා. ඒ වගේම කෑලි මිරිසුත් ඒකටම එකතු කරගන්නවා. ඊට පස්සේ මේ මිශ්‍රණය මද වේලාවක් ලිපේ තියාගනිමින් මේ වගේ කලවම් කරගන්න ඕනේ. ඒ විදිහට ෆිලිං එක හදාගත්තට පස්සේ මම පෙතිපාන් අරගෙන මේ වගේ වාටි ටික කපලා අයින් කර ගන්නවා. ඊට පස්සේ මම පාන් වල කපලා අයින් කරගත්ත වාටි ටික මේ වගේ ග්‍රයින්ඩර් එකට දානවා කුඩු කරගන්න. පාන් කුඩු හදාගන්න තමයි මම දැන් හදන්නේ. මේ විදිහට ග්‍රයින්ඩර් එකට දාලා හොඳටම කුඩු වෙන්න කුඩු කරගන්න ඕනේ. මේ තියෙන්නේ මම බිස්කට් කුඩු වෙනුවට අද පාවිච්චි කරන පාන් කුඩු. ඊට පස්සේ මම පාන් පිටියකටම ලුණු පොඩ්ඩක් දාලා ඒකට වතුර ටික ටික එකතු කරලා ඝනකම බැටර් එකක් හදාගන්නවා. මේ බැටර් එක වෙනුවට ඔයාලට බිත්තර පාවිච්චි කරන්නත් පුළුවන්. හැබැයි මම අද කියලා දෙන්නේ බිත්තර ගෙදර නැති වෙලාවක අපිට පාන් පිටි පාවිච්චි කරලා බැටර් එක හදාගන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් මේ විදිහට වතුර ටික ටික දාගන්න ගමන් මම මේක හොඳට කලවම් කරගන්නවා. වතුර වැඩි කරගන්න එපා. එහෙම වුණොත් අපිට බැටර් එකේ පොඟව ගන්න චුට්ටක් අමාරුයි. මේ වගේ ටික ටික වතුර දාලා තමයි කලවම් කරගන්න ඕනේ. ඔයාලා හදාගන්න බැටර් එක මේ කන්සිස්ටන්සි එකට තමයි තියෙන්න ඕනේ. ඊට පස්සේ මම වාටි අයින් කරගත්ත පාන් පෙත්තක් මේ විදිහට අරගෙන රෝලින් පින් එකෙන් හොඳට තුනී කර ගන්නවා.
ඊට පස්සේ මම කලින් හදාගත්ත ෆිලිං එකෙන් ටිකක් මේ විදිහට පාන් පෙත්ත උඩින් තියලා හොඳට තද වෙන්න මේක රෝල් කර ගන්නවා. ඒ විදිහට රෝල් කරලා පාන් පෙත්තේ අග්ගිස්සට මම කලින් හදාගත්ත බැටර් එකෙන් චුට්ටක් මේ විදිහට ගා ගන්නවා. එතකොට පාන් පෙත්ත දිග ඇරෙන්නේ නැහැ. ඊට පස්සේ මම කලින් හදාගත්ත බැටර් එකේම රෝල් එක මේ විදිහට ඩිප් කර ගන්නවා. මේක ටිකක් පරිස්සමට කරන්න ඕනේ වැඩක්. මොකද පාන් පෙත්ත කැඩෙන්න පුළුවන්. ඒ විදිහට ඩිප් කරගත්ත බ්‍රෙඩ් රෝල් එක මම ග්‍රයින්ඩර් එකේ හදාගත්ත බ්‍රෙඩ් ක්‍රම්ස් වල මේ විදිහට තවර ගන්නවා. ඊට පස්සේ මම පෑන් එකක් ලිපේ තියලා මම ගෙදරම හදාගත්ත පොල් තෙල් ටිකක් ඒකට එකතු කර ගන්නවා. පොල් තෙල් ටික මේ විදිහට රත් වෙනකොට මම හදාගත්ත බ්‍රෙඩ් රෝල්ස් මේ විදිහට තෙල් එකට දාලා පරිස්සමෙන් බැද ගන්නවා. මම ගෙදරදී පොල් තෙල් හදාගත්තේ කොහොමද කියලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයගොල්ලෝ තාම මේ වීඩියෝ එක බලලා නැත්නම් ඒකත් බලන්න. මෙන්න මේ විදිහට මම දෙපැත්ත පෙරල රෝල් එක රත්තරන් පාට වෙනකම් බැද ගන්නවා. මේ වගේ රත්තරන් පාට වුණාට පස්සේ මම රෝල් එක ලිපෙන් බා ගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් පොඩි බඩගින්නට මේ වගේ පාන් වලින් අලුත් විදිහට රෝල්ස් හදලා බලන්න. මේ තියෙන්නේ මම ගෙදරදීම ගොඩක් පිරිසිදුවට හදාගත්ත බ්‍රෙඩ් රෝල්ස්. ඉතින් ඔයාලත් මගේ රෙසිපි එකට කැමති නම් මගේ වීඩියෝස් වලට ලයික් කරන්න, ඒ වගේම කමෙන්ට් කරන්න. තවත් ඉස්සරහට මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න.